මම කියනවා මේ අම්මලාට තාත්තලාට සත්පුරුෂ බණ අහන්න ආපු පින්වතුන්, අද මේ අලුත්ගමේ මේ පටන් ගන්න මේ ගමන සියලු දෙනාටම රහත් වෙලා නිවන් දකින්න මේ පින් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒක එක්ක අරමුණක් තියෙන්න ඕන පින්වතුනි. ඉදං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. කරන හැම පින්කමක්ම මොකේටද හේතු වෙන්න ඕන? නිවන් දකින්න බෑ. ඒ නිසා මේ නිවන් දකින්න යන ගමනට අවශ්‍ය කරන ඔය මෙවලම් ටිකක් තියෙනවා.